අද වීඩියෝකින් කතා කරන්නේ ඔයාලගේ YouTube channel එකේ තියෙන community tab එක පාවිච්චි කරලා කොහොමද ඔයාලගේ videos වලට තව views වැඩි කරගන්නේ ඒ වගේම ඔයාලගේ channel එකට තව subscribers ලා වැඩි කරගන්නේ කියලා. ඉතින් දිගටම එකතු වෙලා යන්න වීඩියෝ එකත් එක්ක. මම දැකලා තියෙන විදිහට YouTube content creators ලා ගොඩක් වෙලාවට තමන්ගේ YouTube channel එකේ තියෙන community tab එක හරියට පාවිච්චි කරන්නේ නැහැ. ඒකට හොඳම example එකක් තමයි අපි වීඩියෝ එකක් කරාට පස්සේ ඒ වීඩියෝ එක share ගිහිල්ලා නිකන්ම community tab එකට share කරලා නිකන් ඉන්න එක. අපි content එකක් කරාට පස්සේ community tab එක හරහා අපේ වීඩියෝ එකට views ගෙන්න ගන්න තියෙන පළවෙනි method එක තමයි නිකන් අපේ වීඩියෝ එක community tab එකට share කරනවා වෙනුවට අපිට හැකියාව තියෙනවා අපේ වීඩියෝ එක වෙනුවෙන් වෙනම post එකක් create කරන්න. ඉතින් මේ post එකේ size එක මම ඔයාලට recommend කරනවා 1:1 ratio එකේ post එකක් create කරන්න කියලා. ඒ කියන්නේ හරි 4S post එකක්. ඔයාලා thumbnail එක හදන වෙලාවම ඔයාලට හැකියාව තියෙනවා මේ විදිහට post එකක් වෙනම create කරගන්න. ඉතින් මෙහෙම වෙනම post එකක් create කරන්න බැරි නම් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ thumbnail එකම මේ community post එකක් වෙනුවට add කරන්න. ඉතින් මේ විදිහට community post එකක් දාන එකෙනුයි අපේ වීඩියෝ එකක් direct share කරන එකෙනුයි මම experience කරලා තියෙන විදිහට අපේ වීඩියෝ එක audience එකට reach වෙනවට වඩා වැඩි වේගයකින් අපේ community post එකේ ඒ කියන්නේ අපි වෙනම 1:1 ratio එකේ post එකක් හදලා description එකක් එක්ක අපේ වීඩියෝ link එකත් add කරලා මේ විදිහට post එකක් upload කරාම ලොකු audience එකකට අපේ community post එක reach වෙන අවස්ථාව වැඩි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා වීඩියෝ එකක් කරද්දි thumbnail එක හදන වෙලේම community tab එකට දාන්න වෙනම post එකක් create කරන්න. ඉතින් ඇත්තටම මේක community tab එකට විතරක් නෙමෙයි අපිට use කරන්න පුළුවන්. අපිට හැකියාව තියෙනවා Instagram එකට, Facebook එකට, ඒ වගේම අපේ WhatsApp status වලට මේ create කරපු post එකම පාවිච්චි කරන්න. ඒ වගේම ගොඩ දෙනෙක් මයින් අහලා තිබ්බ දෙයක් තමයි මේ විදිහට අපි community tab එකට දාන post audience එකකට reach වෙනවද කියන එක. ඉතින් මේක මම experiment කරලා බලපු දෙයක්. සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් upload කරලා අපේ community post හරහා අපි post එකක් දාලා කියනවා අපේ audience එකට ඔන්න අපි අලුතෙන් වීඩියෝ එකක් launch කරලා තියෙන්නේ. මෙන්න වීඩියෝ link එක මෙන්න මෙතනින් ගිහිල්ලා බලන්න කියලා අපේ audience එකට අපි suggestion එකක් කරනවා මේ විදිහට post එකක් දැමීමෙන්. ඒ වගේම තමයි මේ community post අපිව subscribe නොකරපු අලුත්ම audience එකකට reach වෙන අවස්ථා ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. මේක මම personally experiment කරලා තියෙන දෙයක්. මම මාව subscribe නොකරපු account එකකින් ගිය අවස්ථාවකදී මගේ channel එකේ community post මට suggest වෙලා තියෙනවා. ඒ කියන්නේ වෙනම account එකකට suggest වෙන අවස්ථා ඕන තරම් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් දේ තමයි අපි හරියට අපේ content එක සම්බන්ධව community post එකක් create කරලා මේ YouTube community tab එකේ අපි දැම්මොත් අපිට හැකියාව තියෙනවා අපේ ඉන්න subscribers ලට message එකක් දෙන්න අලුත් content එකක් දැම්මා කියලා. ඒ වගේම තමයි අපිව subscribe නොකරපු අලුත්ම audience එකකට අපිට මේ post එක reach කරගන්නත් ලොකු chance එකක් තියෙනවා. ඒ වගේම තමයි මේ විදිහට අපේ content එකක් post එකක් හදලා community tab එකේ දානවා වගේම අපිට මේ community tab එක හරහා තව options ගොඩකින් හැකියාව තියෙනවා අපේ audience එකත් එක්ක engage වෙන්න. එතනින් පළවෙනි ක්‍රමය තමයි මම මේ කිව්වේ අපේ content එක සම්බන්ධව post එකක් හදලා දාන්න කියලා. අපිට දෙවෙනි ක්‍රමයේ විදිහට බලා ගන්න පුළුවන් අපිට පුළුවන් මේ community tab එකේ තියෙන quiz කියන mode එක පාවිච්චි කරන්න. quiz කියන mode එකෙන් අපිට හැකියාව තියෙනවා අපි හිතමු අපේ YouTube channel එකේ කරන subject එක සම්බන්ධව මොකක් හරි audience එකෙන් ප්‍රශ්නයක් අහන්න ඕනේ කියලා. ඉතින් එතකොට ඔයාලට හැකියාව තියෙනවා ඒ ප්‍රශ්නේ create කරලා answers කිහිපයකුත් ඔයාලට එතනින් create කරන්න පුළුවන්. එතනදී ඔයාලට හැකියාව තියෙනවා හරි answer එක වෙනම note කරන්න. ඒ වගේම තමයි කෙනෙක් හරි answer එක තේරුවට පස්සේ මොකක් හරි special note එකක් appear වෙන්න ඕන නම් අපිට හැකියාව තියෙනවා ඒ විදිහේ note එකකුත් create කරගන්න. YouTube එකේ අපේ audience එකත් එක්ක connect වෙන්න තියෙන ඊළඟ ක්‍රමය තමයි අපිට හැකියාව තියෙනවා polls create කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් යම්කිසි ප්‍රශ්නයක් අහන්න. example එකක් විදිහට අපිට අහන්න පුළුවන් ඔයාලා වැඩිපුරම පාවිච්චි කරන social media platform එක මොකක්ද කියලා. ඒ විදිහට ප්‍රශ්නේ අහලා අපිට පුළුවන් answers දෙකක් දෙන්න. එතනදී අපිට පුළුවන් TikTok, YouTube, Facebook වගේ answers ඕනනම් create කරන්න. ඊට පස්සේ අපේ audience එකේ ඉන්න අයට හැකියාව තියෙනවා මේ answers වලින් කැමති එකකට vote කරන්න. ඉතින් මෙතනදිත් ඇත්තටම වෙන්නේ අපේ audience එකත් එක්ක අපි ගනුදෙනු කිරීමක්. ඉතින් මම කලින් කිව්වා වගේම අපිව subscribe කරපු audience එකට වගේම අලුත් audience එකකටත් මේ polls වගේ දේවල් suggest වෙන්න ගොඩක් දුරට ඉඩකඩ තියෙනවා. ඉතින් එතනදී අපි
හිතමු ඔයාගේ YouTube channel එකේ තියෙන topic එකට කැමති කෙනෙක්ට මේ post එක නැත්නම් මේ poll එක quiz එක suggest වුණා කියලා. එතකොට එයා ඒ post එකත් එක්කත් engage වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ channel එක තව දුරටත් බලන්න ඕන කියලා හිතුනොත් ඔයාලගේ channel එකේ icon එක එහෙමත් නැත්නම් channel name එක select කරලා ඒකේන අනිවාර්යෙන්ම ඔයාගේ channel එක ඇතුළට එන්නත් පෙළඹෙනවා. ඉතින් ඒක නිසා තමයි මම කියන්නේ හැමතිස්සෙම ඔයාගේ YouTube channel එකේ තියෙන community tab එක හරියට පාවිච්චි කරන්න කියලා. ඊළඟට මේ community tab එකේ තියෙන වාසිය තමයි අපිට හැකියාව තියෙනවා මේ community tab එකේ space එක කෙනෙකුට sell කරන්න. ඉතින් අපි හිතමු මම කලින් කිව්ව විදිහට post දාලා quiz දාලා polls වගේ දේවල් create කරලා ඔයාලගේ community tab එක හරියට maintain කරගෙන එනවා. මොකක්ද මේ හරියට maintain කරනවා කියන්නේ? හරියට maintain කරනවා කියන්නේ ඔයාගේ channel එකේ topics වලට relative දේවල් විතරයි අනිවාර්යෙන්ම ඔයා මේ community tab එකේ දාන්න ඕනේ. එහෙම නැතුව අවශ්‍ය එකයි අනවශ්‍ය එකයි ඕන එකයි එපා එකයි හැමදේම ඔයාගේ community tab එකේ දාන්න ගියාට පස්සේ ඔයාගේ audience එක ලොකු අවධානයක් දෙන්නේ නැහැ ඔයාගේ community tab එකට. හැබැයි ඔයා අර විදිහට ඔයාගේ topics වලට relative දේවල් විතරක් post කරගෙන ඔයා community tab එක maintain කරගෙන ආවොත් ඔයා දාන post එකට හොඳ අවධානයක් ලැබෙනවා ඔයාගේ audience එකෙන් නැත්නම් ඔයාව subscribe කරපු පිරිසකින්. ඉතින් මේ විදිහට හොඳ අවධානයක් තියෙන නිසා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ channel එකට relative products companies වල community post ඔයාගේ community tab එකේ දාන්න. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා ඒ දාන post එකට මිලක් නියම කරලා ඔයාගේ community tab space එක sell කරන්න. ඉතින් මේ විදිහේ වාසියකුත් ඔයාට community tab එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලිව තේරෙන්නේ නැති කොහොමද community tab එක හරියට පාවිච්චි කරන්න කියලා. community tab එක කියන්නේ හොඳ place එකක්. ඔයා content එකක් upload කරාට පස්සේ අපි අලුතෙන් content එකක් දැම්මා. මෙන්න ඒ content එකේ link එක සහ මේ දේවල් තමයි ඒකේ include වෙලා තියෙන්නේ කියලා ඔයාගේ audience එකට හොඳ strong message එකක් යවන්න පුළුවන් place එකක් තමයි community tab එක කියන්නේ. ඉතින් extra tip එකක් දුන්නොත් මේ community tab එකට අමතරව ඔයාලගේ අනිත් social medias උත් පාවිච්චි කරන්න. විශේෂයෙන්ම Facebook, WhatsApp status, Instagram ඒ වගේම තමයි ඔයාට තවත් social media platform තියෙනවා නම් විශේෂයෙන්ම Telegram වගේ platform එකක් තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා මේ community tab එකේ දාන post ඒ අදාළ platforms වලත් මේකට සමගාමීව post කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා community tab එක පාවිච්චි කරන විදිහ ගැන ඔයාලට මොකක් හරි experience එකක් තියෙනවා නම් අදහසක් තියෙනවා නම් ඒව comment section එකේ කතා කරමු. ඉතින් try කරලා බලන්න මම මේ කියපු method එක අනිවාර්යෙන්ම ඔයාලගේ content වලට ලොකු අවධානයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තව විශේෂයෙන්ම දෙයක් කියන්න ඕන. ඔයාලගේ channel එක අලුත් නම් සාමාන්‍යයෙන් community post එකක් දැම්මට පස්සේ විශේෂයෙන්ම අපි හිතමු poll එකක් quiz එකක් වගේ දැම්මට පස්සේ ඔයාට එන comments ප්‍රමාණය ඊටාම අඩු වෙන්න පුළුවන්. ඔයා දාපු post එකට එන votes ප්‍රමාණය ඊටාම අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒක ලොකුවට තැකීමක් කරන්න එපා. දිගටම ඔයා පුරුද්දක් විදිහට ඔයාගේ community tab එක maintain කරගෙන යන්න. ඉතින් එහෙම maintain කරගෙන යද්දී දිනෙන් දින ඔයාගේ subscribersලා ඔයාගේ viewersලා ඔයාගේ community tab එකත් එක්ක engage වෙන ප්‍රමාණය අනිවාර්යෙන්ම වැඩි වෙනවා. ඉතින් මේ විදිහේ YouTube සම්බන්ධව TikTok සම්බන්ධව ගොඩක් tips and guides අපි YouTube channel එකේ upload කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ videos උත් බලන්න. ඒ වගේම තමයි social media content කරද්දී ඒවට අදාළ editing part එක, thumbnail designing part එක අපේ creative art LK main channel එකේ ඔයාලට videos විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ආයි tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. This is your space.